එකතු වෙලා ඉන්නේ මතවාද ඉදිරිපත් කරන Idea Pettiyත් එක්ක. අපි කතා කරන්න යන්නේ අංජුල රසාංගත් එක්ක. අංජුල තමයි අංගම් කියන වාර්තා චිත්‍රපටයේ අධ්‍යක්ෂක සහ නිෂ්පාදකවරයා. ඒ වගේම අංජුල තවත් ගොඩක් ක්‍රියේටිව් වැඩවලට අත ගහලා තියෙනවා. ඉතින් අපි ඒ ගැන වැඩි විස්තර හොයාගමු. अंगम वार्ता चित्रपट पदनम वेला තියෙන්නේ ලංකාවේ තියෙන ට්‍රැඩිෂනල් මාෂල් ආර්ට් එකක් වෙන අංගම් පොර ආශ්‍රිතව. ඉතින් ඒ අංගම් පොර ආශ්‍රිතව ඒ කෙරිච්ච වාර්තා චිත්‍රපටය ඇතුලේ අපි ගොඩක් කරුණු කතා කරනවා. කියන්නේ ලංකාවේ ඉතිහාසය ආරම්භ වෙච්ච තැන ඉඳලා මොකද ඒ සටන් කලාවයි ලංකාවේ ඒ ජාතියයි ඇතිවීම එකට වෙන දෙයක්. ඉතින් ඒ මුළු පුරාවෘත්තය ගැනම අපි එක කොටසක් ඒ ෆිල්ම් එක ඇතුලේ අපි කතා කරනවා සහ ඒ සටන් කලාව අද පවතින හැටි සහ ඒක අද ලංකාවේ එළියට ගෙනහිල්ලා තියෙන හැටි. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් ඒක ඩයින් ආර්ට් එකක් කොහොමද මෙච්චර කාල සොය වුණේ සහ එයාලා ඉස්සරහට කොහොමද ඒක ගෙනියන්න හදන්නේ කියන කරුණු කාරණා ටික ඔය ෆිල්ම් එක ඇතුලේ කතා වෙනවා. ඇත්තටම මාත් ඒ ෆිල්ම් එක බැලුවම මට තේරුණා මේ අංගම් කියන්නේ අපි වැඩි ඒ ගැන හරියට කරුණු හොයලා කරපු වාර්තා චිත්‍රපටයක් දැක්කේම නෑ ඇත්තටම. මම හිතන්නේ මේක වෙන්න ඕන හරියට ඒ ගැන හොඳට විස්තරාත්මකව තියෙන එක වාර්තා චිත්‍රපටයක්. ඔබට කොහොමද මේ අදහස ආවේ මේක පටන් ගන්න ඕනේ කියලා? මොකද්ද මේකට මුල් වෙච්ච හේතුව? මුල් වෙන්න හේතුව මම හරියටම කියනවා නම් මුලින්ම අපි ඇත්තටම මමත් ඇතුළුව තව යාළුවෝ කීප දෙනෙක් තමයි ෆිල්ම් හදන්න ඇත්තටම කියනවා ෆිල්ම් උණක් තිබ්බ කට්ටියක්. ඉතින් විවිධ දේවල් කරන්න ඕනේ කියලා හිතලා අපි මුලින්ම 2008 දී තමයි ඔය වැඩ පටන් ගන්න. ඉතින් 2009 දී අපි ඉස්සෙල්ලාම හදන අපේ පළවෙනි ෂෝට් ෆිල්ම් එක. ඇත්තටම කියනවා ඒක හදන දවසල අපිට තිබ්බ නොලෙජ් එක ඇත්තටම බිඳුවයි කියලා කිව්වත් හරිම. මොකද නමුත් ඒත් අපි කියන්නේ අපිට ෆිල්ම් ස්කූල් ගිහිල්ලාවත් ඉගෙන ගත්තොත් එහෙම නොලෙජ් එකක් නෙවෙයි. අපි ෆිල්ම් බලලා මේකින් ඔෆ් බලලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ඔහොම තමයි අපේ නොලෙජ් එක හැදෙන්නේ. ඉතින් එහෙම හදාගත්ත නොලෙජ් එකෙන් අපි ෆස්ට් ෂෝට් ෆිල්ම් එක කරනවා. ඒක වැලන්ටයින් ක්‍රෑෂ්. ඒකට එකතු වෙනවා මමත් ධනුෂ්ක කත්‍රි ආරච්චි, අමිලා කල්ප, එරංග හේමජිත්, සුරේනි ඩිසිල්වා. ඉතින් ඒ අපි කට්ටිය එකතු කරලා පළවෙනි ෂෝට් ෆිල්ම් එක කරන්නේ. ඉතින් ඒකෙන් ඇත්තටම අපි හිතපු නැති තරම් ලොකු සක්සස් එකක් අපිට එනවා. ඒක ෆිල්ම් ෆෙස්ටිවල් එකකට යනවා. ඊට පස්සේ මම හිතන්නේ අපි ඒක YouTube එකේ රිලීස් කරපු දවසේ ඊට පහුවෙන්දා 20th Century Fox Search Lab එකේ හෝම් පේජ් එකේ යනවා ප්‍රොෆයිල් එකක් තියෙන මේ ගැන. ඉතින් ඒක තමයි අපි ස්ටාර්ට් එක උනේ ඇත්තටම. මොකද අපි ජීවිතේට හිතපු නැති තැනකට අපි පහුවෙන්දම ගිහිල්ලා තිබ්බා. ඉතින් ඒත් එක්කම ඒ ලැබිච්ච පන්නරෙත් එක්ක අපි හිතුවා අපි දිගටම මේක කරන්න ඕනේ කියන එක. ඉතින් අපි විවිධ නිර්මාණ වලට සහභාගී වුණා. ඊට පස්සේ අපි බැලුවා අපි ෆීචර් ෆිල්ම් එකක් කරමුද ඩොකියුමන්ටරි එකක් කරමුද කියලා කතාවක් තිබ්බා අපි කට්ටිය අතරේ. ඉතින් මුලින්ම එකතු වෙච්ච කට්ටිය පස්සේ පොඩ්ඩක් වෙනස් වුණා. කීප දෙනෙක් අලුතෙන් එන්න කීප දෙනෙක් කරනවා. කොහොම හරි 2009 2010 වගේ කාලේ අපි ඩොකියුමන්ටරි එකක් කරමු කියන තැනට ඇවිල්ලා ඉද්දි අපි විවිධ මාතෘකා හොයමින් හිටියා. අපිට ඕනාවක් තිබ්බා කොහොමද ලංකාවේ දේවල් ගැන පොඩ්ඩක් කියන්න ඕනේ කියලා. මොකද ඇත්තටම රවා කිව්වත් වගේ ලංකාවේ කල්චරල් දේවල් ගැන ලංකාවේ ආර්ට් ගැන හරියම ඩොකියුමන්ටරි එකක් අපිවත් හරියට දැකලා නැහැ. ඉතින් අංගම් පොරත් ඔය තිබ්බ සබ්ජෙක්ට්ස් ඇතුලේ එකක් තමයි. කොහොම හරි ඇත්තම ඒක මාරා කියන්නේ අපිට හම්බ වෙන්නේ Facebook එක කරා. Facebook එක කරා තමයි ඉස්සරම දකින්නේ මෙන්න අංගම් ප්‍රකාර සෙට් එකක් මෙන්න මේ ඉන්නවා කියලා දකින්න. පත්තරවලත් අපි එහෙම දකිනවා. නමුත් කාටවත් අපිට කන්ටැක්ට් කරගන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. කොහොම හරි ඒ හරහා අපි එයාලත් එක්ක ලොකු
සම්බන්ධයක් ගොඩනගා ගත්තා. නමුත් මුලදීම යාලා ඇත්තට කැමති වුණේ නැහැ. මොකද අපි ඔයාලත් හරියට දන්නේ නැති නිසා කැමති වුණේ නැහැ මේ වගේ දෙයක් කරන්න. මොකද යාලගෙත් ලොකු බැඳීම් තියෙනවා. ඒ කලාවත් සම්බන්ධයෙන් ලොකු නීති රීති තියෙනවා. ඉතින් මුලදී එහෙම වුණත් පස්සේ කොහොම හරි අපි දැන අඳුනගත්තට පස්සේ ඒක අපිට කරගන්න පුළුවන් වුණා. නමුත් මේ චිත්‍රපටය කරන්න පටන් ගන්නකොට ඇත්තටම අපිට කියන්නේ ලොකු බජට් එකක්වත් ෆන්ඩින්ග් කිසිම දෙයක් අපි ළඟ තිබ්බේ නැහැ. අපි යාළුවෝ පස් දෙනෙක් මම අමිලා කල්ප ලලිත් රාමරසේකර එරංග හේමජිත් අනුරාධ ජයසූරිය. අපි පස් දෙනා තමයි එකපාරට එකතු වෙලා කිව්වේ මචං මෙහෙම වැඩක් තියෙනවා අපි කරමු කියලා. මම මගේ යාළුවෙක් වෙන මාස්ටර් ඩන්වලකින් කැම්කෝඩ් එකක් ඉල්ලගත්තා. එහෙම තමයි පටන් ගත්තේ. අතරම කියනවා නම් මුළු ප්‍රොඩක්ෂන් එකම කරන්න අපිට ගියේ රුපියල් 14000ක් 15000ක් විතර වගේ පොඩි ගාණක්. අතරම කියන්නේ එහෙම අපිට රිසෝසස් තිබ්බේ නෑ. අන්තිම අඩු රිසෝසස් වලින් තමයි කරේ. ඉතින් අපිට ලොකු වමනාවක් තිබ්බ ලංකාව පුරා ඇවිදලා මේ අංගම් කරන අනික් කලාකාරයන්වත් හම්බෙන්නේ. නමුත් ඒ සඳහා අපිට එච්චර ලොකු පහසුකමක් තිබ්බේ නෑ. ඉතින් අපිට කරන්න පුළුවන් වුණේ කොළඹ වටේ ඉන්න ඒ අංගම් කරන කට්ටියත් එක්ක එකතු වෙලා තමයි මුලින්ම මේක කරමු කියලා හිතාගත්තේ. ඒතකොට තමයි කරුණාපාල මාස්ටර් ඇතුලේ ඒ ගොඩක් කට්ටිය අපිව හම්බ වෙන්නේ. කොහොම හරි එයාලත් එක්ක පුරාවෘත්ත කතා කරනකොට එයාලා ඉතිහාස කතා කරන අපි දැනගත්තා මේකේ දැන් මොකද එයාලගේ ජාතක කතා තියෙනවා විවිධ කියන්නේ පුරාවෘත්තින්. ඒ දේවල් සමහර වෙලාවට අපි නොදන්න කෙනෙකුට කිව්වොත් සමහරවිට විහිළුවක්. ඉතින් අපිට තේරුණා මේක මෙහෙම නිකම්ම කියලා හරියන්නේ නැහැ. මේක මේ දේවල් පොඩ්ඩක් අපි ප්‍රූව් කරන්න ඕනේ කියලා හිතුණා. එතකොට තමයි අපි ජ්‍යෙෂ්ඨ පුරාවිද්‍යාඥයෙක් වෙන ශ්‍රාන්ත අර්ණීකලව මහත්මයාව හම්බ වෙන්නේ. ඉතින් එයාගෙන් ලැබෙන ඉන්පුට් එකත් එක්ක අපි මම හිතන්නේ මේ කතාව ගොඩක් එක්ස්පෑන්ඩ් වෙනවා. ඉතින් ওই විදිහට තමයි ගොඩක් අමාරුකම් මැද්දේ තමයි ඉතින් ඔය ෆිල්ම් එක හැදෙන්නේ. ඔව් ඇත්තටම මම තව දෙයක් කතා කරන්න කැමතියි. දැන් කතාව හැදෙනවත් එක්ක මම දැකපු දෙයක් තමයි ඔය ඉස්සෙල්ලා කිව්වා වගේ මේ උපකරණ සහ රිසෝසස් ගොඩක් අඩුවෙන් පාවිච්චි වෙලා තියෙනවා. ඒ කියන්නේ එහෙම වුණත් අපි දැක්කා ඉතා හොඳින් නිර්මාණය කරපු චිත්‍රපටයක්. ඉතින් කොහොමද මේක කරේ? අතට මම හිතන්නේ ලංකාවේ ඕනම සිනමාකරුවෙක්ට ඒ කියන්නේ ප්‍රසිද්ධ කාටවත් මෙහෙම නැතුව ආධුනික ඕනම කෙනෙකුට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ උපකරණ හොයා ගැනීම. කොහොමද එඩිට් කරන්නේ? කොහොමද මේක ප්‍රොසෙස් කරන්නේ? රෙන්ඩර් කරගන්නේ? ඒව කොහොමද ටැකල් කරේ? කොහොමද ඉදිරියට ගියේ? ඔව් ඇත්තටම කියන්නේ වාකියොත් එක පටන් ගන්නකොට අපිට ලොකු නොලෙජ් එකක් තිබ්බේ නැහැ. කියන්නේ අපි පස් දෙනාගෙන් කවුරුවත් ෆීචර් ෆිල්ම් එකක්වත් ලොකු ෆුල් ලෙන්ත් ඩොකියුමන්ටරි එකක්වත් කරලා එක්ස්පීරියන්ස් තිබ්බ කට්ටිය නෙමෙයි. සමහරු කමර්ෂල්ස් කරපු කට්ටිය, සමහරු කැමරා යම් පමණක අත්දැකීම් තිබ්බත් ලොකු ප්‍රොජෙක්ට් එකක් කවුරුත් හැන්ඩල් කරලා තිබ්බේ නැහැ. ඉතින් අපිට ඕනුනේ මේකෙන් අපිට දැනීමක් ලබා ගන්න. මොකද අපි සෑහෙන විශ්වාස කරන දෙයක් තමයි අපි දෙයක් කරන්න නැතුව අපිට අත්දැකීම් ලබා ගන්න නැතුව අපිට ඉගෙන ගන්න බෑ. ඉතින් එක්ස්පීරියන්ස් එකෙන් ඉගෙන ගන්න. ඉතින් ඒක අපි ගොඩක් හිතලා අපි හිතාගත්ත මුලින් ඉඳලම අපි මේක පුළුවන් තරම් ප්‍රොෆෙෂනල් විදිහට කරන්න ඕනේ කියලා. ඉතින් අපි කියන්නේ කොටිම කියනවා නම් ඇග්‍රීමන්ට්ස් වල ඉඳලා හැම දෙයක්ම අපි ඉන් ඩීටේල් අපි වග බලාගත්ත මේක ප්‍රොෆෙෂනල් ප්‍රොජෙක්ට් එකක් කරන්නද. කොච්චර අඩු රිසෝසස් තිබ්බත් ඒ තියෙන රිසෝසස් උපරිම අපි පාවිච්චි කරන්නේ කොහොමද කියන එක හැම වෙලේම අපි try කරා. මොකද හැන්ඩිකැම් එකක් තිබ්බත් අපි ඒකේ සමහරලාට අපි ස්ටඩි කැම් ෂොට්ස් ගන්න try කරා. එතකොට මොකද දැන් ස්පෙෂලි ඒක ඇක්ෂන් ගොඩක් තියෙන ඩොකියුමන්ටරි. ඉතින් ඇක්ෂන් කරද්දී අපි එකම ඇන්ගල් එකකින් තියාගෙන ඉන්නේ නැතුව ඒ ඇක්ෂන් එක අපි දෙපාර එයාලා ලව්ව කරවලා ඒ ඇක්ෂන් අපිට එඩිට් කරද්දී ඒක ලස්සන අපිට කරගන්න පුළුවන්. මොකද ඇන්ගල්ස් දෙකකින් අරගෙන ඒක ඇත්තටම සමහරලාට බලවම මල්ටි කැමරාස් දාලා ගහුවා වගේ පේනවා. ඒ ඔක්කොම කරේදී අර විදිහට සහ අපි එඩිට් කරන්න ගිහිල්ලා ඇත්තටම කරේ අපි තිබ්බ පර්සනල් ලැප්ටොප්ස් වලයි ගෙදර තිබ්බ කම්පියුටර්ස් වලයි. ඉතින් ඒ විදිහට පටන් ගත්තා. ඉතින් සමහර එඩිට් ප්‍රොසෙස් එක අපිට ගොඩක් දිග්ගැසෙනවා. මොකද අපි ඔක්කොමලා රැකියාව කරන ගමන් තමයි මේ හැමදේම කරේ. ඉතින් සෑහෙන කාලයක් ගත වුණේ ඉතින් ඒ දේවල් නිසා. නමුත් ඔබ මම කලින් කිව්වත් වගේ අපි හරියට ඒක ප්ලෑන් කරලා පිළිවෙලකට ප්‍රොෆෙෂනලි වැඩේ කරපු හින්දා කියලා හිතෙනවා මට මෙච්චර ලොකු රිසල්ට් එකක් අපිට ඇචීව් කරගන්න පුළුවන් වෙයි. මම තව දෙයක් දැකපු දෙයක් තමයි මේ වගේ ෆිල්ම් එක දැන් ලංකාවේ ගොඩක් ආධුනික සිනමාකරුවෝ ඉන්නවා. ඒගොල්ලා කොහොමද ඇත්තටම මම අහන්නේ ඔයාගේ එක්ස්පීරියන්ස් එකෙන් කොහොමද අලුත් සබ්ජෙක්ට් එකකට අප්‍රෝච් කරන්න ඕනේ? කියන්නේ අලුත් ෆිල්ම් එකක් කරනවා නම් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් අංගම් එක මම හිතන්නේ ඉතා හොඳ ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබුණා සිනමාව දන්න කට්ටියත් එක්ක ආධුනික කට්ටියත් එක්ක. ඒ වගේ ලංකාවේ ඉන්න අනිත් අයට මේ අනාගතයක්
තියද හරියට යන්න. ඒ කියන්නේ අපි දකින්න හැමතැනම ප්‍රසිද්ධ ෆිල්ම්ස් ප්‍රසිද්ධ සිනමාකරුවෝ කරන ඒවා තමයි වැඩි මේන්ස්ට්‍රීම් වෙන්නේ. ඒ වුණාට අන්ඩර්ග්‍රවුන්ඩ් මූව්මන්ට් එකක් හැදෙන්න මොනවද ඉවහල් වෙන්නේ? ඒක කොහොමද ඒගොල්ලෝ කරගෙන යන්න ඕනවා හිතන හැටියට. ඔව් මං හිතන්නේ එහෙම මූව්මන්ට් එකක් හැදෙන්න අද කාලේ තමයි මං හිතන්නේ හොඳම. මොකද අද අපිට තියෙන මේ නිව් මීඩියම් කියලා කියනවා. YouTube, Vimeo, Facebook, Twitter මේ වගේ මීඩියම්. මේවට වියදමක් කියන්නේ නැහැ. නමුත් ඒ හරහා අපිට approach attract කරගන්න පුළුවන් පිරිස වැඩි. සහ ලංකාව ඇතුළට කොටු වෙන්න අවශ්‍යත් නැහැ. ගොඩක් තැන් වලට අපිට ස්ප්‍රෙඩ් වෙන්න පුළුවන්. අපිට හිතා ගන්න බැරි ප්‍රොෆෙෂනල්ස්ලත් එක්ක අපිට ඩිරෙක්ට් කමියුනිකේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඉන්ටර්නෙට් බූම් එකත් එක්ක අපිට ගොඩක් ඔපචුනිටිස් ලැබෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි නිකන් අර Facebook එකේ ඉඳන් chat කර කර ඉන්නේ නැතුව අපි ඒකෙන් වැඩක් ගන්න try කරනවා නම් ඇත්තටම අපි කරෙත් ඒකමයි. අපි Facebook එකකින් නිකන් මල් කඩ කඩ ඉන්නේ නැතුව අපි ඒකෙන් වැඩක්